අයිබෝන් සියලුම දෙනාට ජයග්‍රාහි දවසකට සුභාශිංෂණ එක් කරමින් ආරම්භ කරන්නම් අද දවස විඩියෝ එක. ඉංග්‍රීසි භාෂාව කියලා කියන්නේ හරිම ලස්සන භාෂාවක්. ඒ වගේම අද වෙද්දි ලෝකෙත් එක්ක ගණු දෙනු කරනකොට ඉංග්‍රීසි භාෂාව කියන්නේ සන්නිවේදන මාධ්‍යයක් විදිහට අතිශයින් වැදගත් භාෂාවක්. මේ හේතුව නිසා අපේ රටේ බොහෝ දෙනා ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න දැඩි පරිශ්‍රමයක් තරනවා. ඉතින් මේ වීඩියෝ මාලාව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න උත්සාහ කරන දරුවන්ට සහ වැඩිහිටි ඔබ සියලු දෙනා වෙනුවෙන්මයි. ඉතින් ඒ ආරම්භයත් එක්ක අද දවසේ මාතෘකාවට යොමු වෙනවා. ඉංග්‍රීසි භාෂාව කියන්නේ ගහක් නම් ඒ ගහේ අරටුව විදියට අපි හඳුනා ගන්නවා ග්‍රැමර්. එහෙම නැත්නම් ව්‍යාකරණ කොටස්. මේ ව්‍යාකරණ නීති අතරේ ටෙන්සස් වලට ලැබෙන්නේ හරිම විශේෂී ස්ථානයක්. මෙහිදී වැදගත්ම කරුණ තමයි ටයිම් සහ ස්කෝප් කියන්නේ කාලය සහ අන්තර්ගතය කියන සාධක දෙක පදනම් කරගෙන ප්‍රධාන කාණ්ඩ 4ක් යටතේ අපි ටෙන්සස් 12කට වෙන් කරලා ඉගෙන ගන්නවා. මේ ටෙන්සස් 12 අතරින් පළවෙනියා ඒ කියන්නේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස්. මෙයා තමයි අද දවසේ අපේ මාතෘකාව. මේ වීඩියෝ එක බලන දරුවෙක්ට සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් භාවිතා වෙන්නේ මොන වගේ අවස්ථාවලද? සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වල ස්ට්‍රක්චර් එක මොන වගේද? ඒ කියන්නේ හැමදාම අපි ඉගෙන ගන්න සබ්ජෙක්ට් verb සහ object කියන ස්ට්‍රක්චර් එකට අමතරව එතනින් එහාට ගිහිල්ලා negative sentences, positive sentences, පස්සේ interrogative sentences මේ හැම දෙයක්ම මුල සිට අගට හරිම සරල පැහැදිලි කිරීම එක මේ වීඩියෝ එකකින් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ආදරෙන් ආරාධනා කරනවා වීඩියෝ එක අවසාන වෙනකන් රැඳිලා ඉන්න. මෙච්චර කාලයකට නොතේරිච්ච ගොඩක් දේවල් මේ වීඩියෝ එකෙන් තේරුම් ගන්න අවස්ථාව ලැබෙවි. එහෙමනම් මුලින්ම usage of simple present tense කියන මාතෘකාව යටතේ අපි අවධානය යොමු කරමු simple present tense ප්‍රායෝගිකව භාවිතා වන අවස්ථා සම්බන්ධව. ප්‍රධාන අවස්ථා 4ක් අපි හඳුනා ගන්නවා. පළවෙනි එක තමයි general truths and scientific fact, දෙවෙනි එක habitual actions, තුන්වෙනි එක fixed arrangements, හතරවෙනි එක future constructions. අපි මෙතනදී වෙන වෙනම ප්‍රායෝගිකව simple present tense මේ අවස්ථා 4ෙදී භාවිතා කරන්නේ කොහොමද, භාවිතා වෙන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන් අවධානය යොමු කරමු. මෙතනදී පළවෙනි අවස්ථාව විදිහට අපිට ගන්න පුළුවන් general truths and scientific fact කියන කාරණා. general truth එකක් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක්. ඒ කියන්නේ නියතයක්. උදාහරණයක් විදිහට උදේට ඉර පායනවා, හවසට ඉර බැහැලා යනවා. The sun sets in the west, the sun rises in the east. මේක නියතයක්. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක් විදිහට උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන්. දෙවෙනි අවස්ථාව scientific fact. scientific fact එකක් කියලා කියන්නේ දැනටමත් විද්‍යානුකූලව ඔප්පු කරලා තියෙන කාරණාවක්. උදාහරණයක් විදිහට සෙන්ටිග්‍රේඩ් අංශක 100ක උෂ්ණත්වයේදී වතුර නටනවා. water boils at 100 degrees of Celsius. මේවා simple present tense ප්‍රායෝගිකව භාවිතා වන පළවෙනි අවස්ථාවට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන්. simple present tense භාවිතා වෙන දෙවෙනි අවස්ථාව තමයි habitual actions කියලා කියන්නේ. habitual actions කියන වචනේ ඔයගොල්ලන්ට ඇහිලා නැතත් අනිවාර්යයෙන්ම habit කියන වචනේ ඔයගොල්ලන්ට ඇහිලා තියෙනවා. habit එකක් කියලා කියන්නේ පුරුද්දක්. එහෙනම් habitual actions කියලා කියන්නේ අපි පුරුද්දක් විදිහට කරන දේවල්. බලන්න මේ උදාහරණ තුන දිහා. every day I go to work by bus. හැමදාම මම බස් එකේ තමයි වැඩට යන්නේ. The firm publishes their company magazine every month. ෆර්ම් එක හැම මාසෙම ඒගොල්ලොන්ගේ කම්පැනි මැගසින් එකක් පබ්ලිෂ් කරනවා. I brush my teeth every day. මම හැමදාම උදේට දත් මදිනවා. එතකොට මේ උදාහරණ තුන habitual actions විදිහට simple present tense යටතේ ප්‍රායෝගික භාවිතා කිරීමක් විදිහට අපිට ගන්න පුළුවන්. තුන්වෙනි අවස්ථාව තමයි fixed arrangements කියලා කියන්නේ. ඒ කියන්නේ දැනටමත් සැලසුම් කරලා අනාගතයේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක්. බලන්න මේ උදාහරණ දිහා. My brother's flight arrives around 5 pm. දෙවෙනි උදාහරණේ our vacation starts on the 16th of April. මේ උදාහරණ දිහා බැලුවම ඔයාලට පැහැදිලි වෙයි මේ දේවල් අනාගතයේදී අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න දැනටමත් සැලසුම් කරලා තියෙන්නේ. එතකොට ඒ දේවල් අපි අනාගත කාල විල් දාලා අනාගත කාල වාක්‍යයක් විදිහට නෙවෙයි ලියන්නේ. අපි ඒවා simple present tense පාවිච්චි කරලා ලියනවා. මෙතනදී අපි හඳුනා ගන්නවා මේ වාක්‍ය ලියද්දී දැනටමත් schedule වෙච්ච දේවල් මේ විදිහට simple present tense හරහා simple present tense භාවිතා කරලා ලියනවා කියන කාරණාව. අවසාන අවස්ථාව තමයි future constructions කියලා කියන්නේ.
මෙතනදී වැදගත්ම කාරණාව තමයි ෆියුචර් කන්ස්ට්‍රක්ෂන්ස් යටතේදී සිම්පල් ෆියුචර් ටෙන්ස් වාක්‍යයක් සහ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වාක්‍යයක් එකට එකතු වෙලා තමයි මේ වාක්‍ය හැදිලා තියෙන්නේ. උදාහරණයක් විදිහට අපි බලමු I will meet you before you leave. මම ඔයා යන්න කලින් ඔයාව හම්බ වෙන්නම්. දෙවෙනි උදාහරණේ he will give it to Ruwan when he comes home. ඔහු ඒක රුවන්ට ලබා දෙයි. රුවන් ඔහු ගෙදර ආවට පස්සේ. මේ වාක්‍ය දිහා බැලුවම අපිට පැහැදිලි වෙනවා සිම්පල් ෆියුචර් ටෙන්ස් වාක්‍යයක් එක්ක අපි සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වාක්‍යයක් එකට එකතු කරලා පාවිච්චි කරනවා මේ වාක්‍ය රටාවේ. මෙතනදිත් සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් ප්‍රායෝගිකව භාවිතා වෙනවා කියලා අපිට පැහැදිලි වෙනවා. හරි, සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් භාවිතා වන අවස්ථා ඉගෙන ගත්තට පස්සේ අද පාඩමේ වැදගත්ම කොටසට අපි යොමු වෙනවා. ඒ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වල ස්ට්‍රක්චර් එක. මේ ස්ට්‍රක්චර් එක අපි ප්‍රධාන වාක්‍ය රටා හතරක් යටතේ කතා කරනවා. පළවෙනි එක පොසිටිව් සෙන්ටෙන්සස්, දෙවෙනි එක නෙගටිව් සෙන්ටෙන්සස්, තුන්වෙනි එක ඉන්ටග්‍රේටිව් සෙන්ටෙන්සස්. ඒ කියන්නේ ප්‍රශ්න හදන හැටි. හතරවෙනි එක නෙගටිව් ඉන්ටග්‍රේටිව් සෙන්ටෙන්සස්. ඒ කියන්නේ නෙගටිව් ප්‍රශ්න හැදෙන හැටි. එතකොට අපි මෙච්චර කාලයක් ඉගෙනගෙන තියෙනවා සබ්ජෙක්ට් එකයි verb එකයි object එකයි එහෙම නැත්නම් rest of the sentence කියන කාරණාව යටතේ වාක්‍යයක් simple present tense යටතේ හැදෙන්නේ කොහොමද කියලා. අද අපි බලමු මේ වාක්‍ය ආකෘතියට එහා ගිහිල්ලා මේකේ simple present tense වල කොහොමද වාක්‍ය හැදෙන්නේ කියලා. එහෙමනම් positive sentences ගැන අවධානය යොමු කරමු. positive එහෙම නැත්නම් ධනාත්මක වාක්‍යයක් කියලා කියන්නේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වලදී මොකක් හරි ක්‍රියාවක් සිදු කරනවා කියන අදහස. ඉතින් ඒ යටතේ ප්‍රධාන කාණ්ඩ දෙකක් යටතේ උදාහරණ 6ක් රැගෙන ඇවිල්ලා තියෙනවා. මේ විදිහට උදාහරණ වර්ග කරන්න ප්‍රධානම හේතුව තමයි පුංචි පැහැදිලි කිරීමක් සිදු කරන්න සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වල සබ්ජෙක්ට් එක අනුව කොහොමද verb එක වෙනස් වෙන්නේ කියන කාරණාව සම්බන්ධව. මෙතනදී පළවෙනි උදාහරණය දිහා බැලුවොත් I go to the school on foot කියලා තියෙනවා. මෙතන මෙහා පැත්තේ he goes to the school on foot කියලා තියෙනවා. එතකොට I කියන noun එකත් එක්ක ක්‍රියාපදයේ go කියලා තියෙන්නත් he කියන noun එකත් එක්ක ක්‍රියාපදයේ goes කියලා තියෙන්නත් හේතුවක් තියෙනවා. මොකද I කියන්නේ plural noun එකක්. he කියන්නේ singular noun එකක්. simple present tense වල තියෙන වැදගත්ම කාරණාවක් තමයි වාක්‍යයේ noun එක. ඒ කියන්නේ නාමපදයේ අනුව ක්‍රියාපදයේ ස්වරූපය. ඒ කියන්නේ ක්‍රියාපදයේ ෆෝම් එක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට I කියන noun එකත් එක්ක go කියන ක්‍රියාපදයේ අපි base form එකකින් තමයි තියන්නේ. ඊට පස්සේ he කියන noun එකත් එක්ක go කියන ක්‍රියාපදයට අපි es එකතු කරනවා. es එකතු කරන්නේ o අකුරෙන් go කියන වචනේ ඉවර වෙන නිසා. දෙවෙනි උදාහරණය දිහා බැලුවොත් you look beautiful. you කියන වචනේ plural වචනයක් විදිහට අරගෙන look කියන එක base form එකකින් තමයි අපි එතනදී තියලා තියෙන්නේ. දෙවෙනි උදාහරණේ විරුද්ධ පැත්ත දිහා බැලුවොත් එහෙම she looks beautiful කියලා තියෙනවා. she කියන noun එක singular noun එකක්. ඒ නිසා look කියන ක්‍රියාපදයේ base form එකකින් තියන්නේ නැතුව අපි look කියන ක්‍රියාපදයට s අකුරක් එකතු කරලා තියෙනවා. තුන්වෙනි උදාහරණේ good children brush their teeth twice a day. හොඳ ළමයි දවසකට දෙපාරක් දත් මදිනවා. එතන මෙහා පැත්තේ තියෙනවා අමල් brushes his teeth twice a day. අමල් දවසකට දෙපාරක් දත් මදිනවා. ඉතින් මේ විදිහට වාක්‍යයක noun එක අනුව, ඒ කියන්නේ නාමපදය අනුව ක්‍රියාපදය වෙනස් කරලා අපි ලියනවා simple present tense වල. noun එක singular නම් ක්‍රියාපදයට s අකුරක් එකතු කරනවා. noun එක plural නම් ක්‍රියාපදයට base form එකකින් ක්‍රියාපදය අපි base form එකකින් තියනවා. ඊළඟට අපි අවධානය යොමු කරමු negative sentences වෙත. negative කියන වචනේ අදහස තමයි මොකක් හරි ක්‍රියාවක් සිදු කරන්නේ නැහැ කියන අදහස. ඉතින් මේ උදාහරණ දිහා බැලුවම තේරෙයි she does not එහෙම නැත්නම් she doesn't look beautiful. I do not එහෙම නැත්නම් I don't go to the school on foot. Amal does not brush his teeth twice a day. ඒ කියන්නේ මේ උදාහරණ දිහා බැලුවම අපිට තේරෙනවා not කියන වචනේ අපි පාවිච්චි කරනවා negative කරන්න සහ එතනදී does do කියන වචන දෙක අපි පාවිච්චි කරලා තියෙනවා not කියන වචනේ අපිට මේ වාක්‍යයට එකතු කරන්න. මේ ක්‍රියාවලිය අපි තවදුරටත් වැඩිදුර පැහැදිලි කිරීමක් සිදු කරගනිමු. මේ වාක්‍යයක් නෙගටිව් කර ගැනීමේ ක්‍රියාවලිය අපි පහත උදාහරණ දෙක ආශ්‍රිතව පැහැදිලි කර ගැනීමක් සිදු කරමු. She looks beautiful. They look beautiful. she කියන්නේ singular noun එකක්, they කියන්නේ plural noun එකක්. ඉතින් මේ
වාක්‍ය දෙකම නෙගටිව් කරගන්න අපිට අවශ්‍යයි not කියන වචනය ඇතුළත් කරන්න. හැබැයි not කියන වචනේ helping verb එකක් නැතුව අපිට කිසිම තැනකදී එකතු කරන්න බැහැ වාක්‍යයකට. ඉතින් බැලූ බැල්මට she looks beautiful කියන වාක්‍යයේ helping verb එකක් අපිට නැහැනේ. ඉතින් අපි උපකල්පනයක් කරනවා looks කියන වචනේ හැදිලා තියෙන්නේ does කියන වචනේ look කියන වචනේ එකතු වෙලා කියලා. look කියන වචනේ හැදිලා තියෙන්නේ do කියන වචනේ look කියන වචනේ එකතු වෙලා කියලා. ඉතින් අපි මේ ක්‍රියාපදය උපකල්පනයක් විදිහට දෙකට කඩා ගැනීමක් සිදු කරොත් does කියන වචනේ look කියන වචනේ එළියට ගත්තොත් උදාහරණයක් විදිහට looks කියන වචනේ දෙකට කඩලා does කියන වචනේ සහ look කියන වචනේ එළියට ගන්නවා. එතකොට අපිට හරියම ලේසි not කියන වචනේ එකතු කරන්න. එතකොට she does not look beautiful. අනිත් එක they do not look beautiful. අපි මතක තියාගන්න ඕනි කාරණාව තමයි කිසියම් ක්‍රියාපදයක s අකුරක් simple present tense යටතේ තියෙන වාක්‍යයක කිසියම් ක්‍රියාපදයක s අකුරක් තියෙනවා නම් එතන තියෙන helping verb එක තමයි does. simple present tense යටතේ තියෙන වාක්‍යයක ක්‍රියාපදය base form එකකින් තියෙනවා නම් එතන තියෙන helping verb එක තමයි do. එතකොට මේ not කියන වචනේ අපි helping verb එකක් විදිහට එකතු කරනවා නම් මේ does කියන වචනයට හරි do කියන වචනයට හරි අපි එකතු කරන්න ඕනේ. ඕක තමයි වාක්‍යයක් නෙගටිව් කිරීමේ සරල ක්‍රියාවලිය. ඊළඟට අපි අවධානය යොමු කරමු interrogative sentences වලට. interrogative sentences කියලා කියන්නේ කිසියම් වාක්‍යයකින් අපි ප්‍රශ්නයක් හදන හැටි. මෙතනදිත් අපි අර කලින් ක්‍රියාපදය දෙකට කඩාගත්ත උපකල්පනය පාවිච්චි කරනවා. ඒක ඇත්තටම උපකල්පනයක් විදිහට අපි පාවිච්චි කරන දෙයක්. උදාහරණයක් විදිහට අපි බලමු මේ උදාහරණයේ he walks along the road. ඔහු පාර දිගේ ඇවිදගෙන යනවා කියන උදාහරණය. එතකොට ක්‍රියාපදයේ විදිහට අපි ගන්නේ walks කියන එක. walks කියන එකට s අකුරක් එකතු කරලා තියෙනවා. මොකද he කියන්නේ singular noun එකක් නිසා. මෙතනදී අපි walks කියන ක්‍රියාපදය දෙකට කඩලා වෙන් කරගන්නවා does කියන එකයි walk කියන එකයි. අපි හැමනිතරම ප්‍රශ්නයක් හදද්දී සිදු කරන ක්‍රියාවක් තමයි සිදු කරන දෙයක් තමයි වාක්‍යයක helping verb එක වාක්‍යයේ මුලට අරගෙන යන එක. අපි හැමනිතරම මේක ළමයි මතක තියාගන්න. ඕනම තැනකදී ප්‍රශ්නයක් හදද්දී වාක්‍යයක් ඇතුළේ තියෙන helping verb එක වාක්‍යයේ මුලට යනවා. අපි මුලින්ම කරේ ක්‍රියාපදයේ දෙකට කඩාගත්තා. එතකොට ආවා he does walk along the road කියන එක. ඊට පස්සේ අපි helping verb එක අරගෙන ගියා වාක්‍යයේ මුලට. ඊට පස්සේ අපිට අවසානයේ ප්‍රශ්නේ හැදුනා does he walk along the road. අවසාන වශයෙන් අපි අවධානය යොමු කරන්නේ negative interrogative sentences වලට. negative interrogative sentence කියලා කියන්නේ කිසියම් negative වාක්‍යයකින් අපි ප්‍රශ්නයක් හදන ආකාරය. ඉතින් මේ උදාහරණය දිහා බලන්න she doesn't look beautiful. ඒ කියන්නේ negative sentence එකක් නේ. මෙතන ක්‍රියාපදය doesn't look කියලා තියෙනවා. ඒකට හේතුව තමයි noun එක she. she කියන්නේ singular noun එක. ඉතින් මෙතනදී අපිට කරන්න තියෙන සරල දේ තමයි වාක්‍යයක helping verb එක not කියන වචනේත් එක්කම වාක්‍ය මුලට අරගෙන යනවා. එතකොට doesn't she look beautiful කියන එක negative interrogative sentence එකක් විදිහට අපිට අවසානයේදී සකස් කරගන්න පුළුවන්. ඉතින් අද දවසේ වීඩියෝ එකෙන් simple present tense වලට අදාළව ගොඩක් වැදගත් කරුණු රාශියක් සාකච්ඡා වුණා. විශ්වාස කරනවා වීඩියෝ එක බලපු හැම කෙනෙක්ම මේ වීඩියෝ එකෙන් මොනවා හරි අලුතෙන් දෙයක් තමන්ගේ දැනුමට එකතු කරගන්න ඇති කියලා සහ ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න මොකක් හරි දෙයක් වීඩියෝ එකෙන් ලැබෙන්න ඇති කියලා ආදරෙන් ඉල්ලනවා. channel එකත් එක්ක ඉස්සරහට රැඳිලා ඉන්න. තව ඉංග්‍රීසි භාෂාවට අදාළ ගොඩක් වීඩියෝ ඉස්සරහට එන්න නියමිතයි.